HelloExplorers. ඔයගොල්ලෝ දන්නවද අපි අද කොතනද ඇවිල්ලා ඉන්නේ කියලා? අද අපි ඇවිල්ලා ඉන්නේ ශාර්ජා වලට. අපි ඔයගොල්ලන්ට කලින් කිව්වත් වගේ ස්ටේජ්ස් වලට අපි යනවා කියලා කිව්වනේ. ඉතින් අද අපි ඔයගොල්ලන්ට හිතුවා ශාර්ජා පෙන්නන්න. ශාර්ජා කොයි වගේද කියලා දැකලා නැති එක්කෙනෙක්ට. ඉතින් ශාර්ජා වල ලොකු දෙයක් පෙන්වන්න නෑ ඩුබායි වගේ. මොකද දේවල් තියෙනවා. ඉතින් කයාකින් තියෙනවා. එක එක දේවල් තියෙනවා. පොඩ්ඩක් එහාට වෙන්න. ශාර්ජා බෝඩ් එකේම චුට්ටක් කිලෝමීටර් කීයක් වගේද? 5ක් වගේ. රෙස්ටොරන්ට් එකක් තියෙනවා. ෂවර්මා තියෙන රෙස්ටොරන්ට් එකක්. ඉතින් අද අපි ආවේ මොකද නම? Laffah restaurant එකට. Laffah restaurant එකට. ඉතින් අද අපි ආවේ ෂවර්මා try කරන්න. මේ famous කෑමක් නේද? ඔව් famous කෑමක්. අනිත් එක මේ මෙතන Laffah restaurant එක ශාර්ජා වල තියෙන place එක මාරම ලස්සනයි. ඔයගොල්ලෝ අපේ පිටිපස්සෙන් පේනවා කැනල් එකක් තියෙනවා, වෝටර් කැනල් එකක් තියෙනවා. මේ සොහානට පොඩක් පිස්සු දෙරින මේ වෙලාවේ මේ කුරුල්ලෝ දැකලා අපේ අර කලින් ඕල් ඩුබායි වීඩියෝ එකේ කුරුල්ල ගොඩාක් හිටියා. ඉතින් ඒ වගේ මෙතනත් මාරම කුරුල්ල ගොඩක් ඉන්නවා. ඔයගොල්ලෝ පේනවා කුරුල්ල 1000 2000ක් මෙතන පිටිපස්සෙන් අපේ පිටිපස්සෙන් පියාඹන එහාට මෙහාට. ඉතින් අපි කියන්න ඕනේ ඉතින් ඔයගොල්ලෝ බලයි ඇයි අපි කෑම ගැන කරනකොට ෂවර්මා වගේ දෙයක් තෝරගත්තේ කියලා නේද? ෂවර්මා කියන්නේ මාරම famous ඩුබායි වල. ඉතින් UAE වල. ඉතින් ඒක තමයි අපි ඒක තමයි ලාභෙටම කන්න තියෙන මීල් එක මෙහෙ ආවොත් බඩගිනි වුණොත් එහෙම ටක් ගාලා ඔව් ලාභෙටම කන්න දින සුපිරිම රහම කෑමක් තමයි ෂවර්මා කියලා කියන්නේ. සාමාන්‍යයෙන් ගොඩාක් රෙස්ටොරන්ට් වල දිරාම් 5යි 6යි 7යි තමයි ෂවර්මා එකක් වෙන්නේ. චිකන් හරි. ඔව් මැක්සිමම් 7යි. කියන්නේ දිරාම් 5ක් 6ක් 7ක් කියලා කියන්නේ ඩුබායි වල ඇවිල්ලා කන්න පුළුවන් තියෙන අඩුම කෑමක් තමයි නේ. මීල් එකක් තමයි. අඩුම මීල් එකක්. ඉතින් කියන්න ඕනේ මේ UAE ගත්තාම ලොකු ඉතිහාසයක් නැහැ අපේ ලංකාවට තරම්. ඉතින් ඒත් එක්ක බැලුවහම මේ තියෙන මේ කෑම වුණත් varieties ලිමිටඩ් කියන රෙස්ටොරන්ට් වල ලිමිටඩ් අපි දන්නේ නැති තව දේවල් ගොඩාක් තියෙන්න පුළුවන්. හැබැයි මේ රෙස්ටොරන්ට් ලිමිටඩ් මොකද දැන් UAE ගත්තාම ගොඩක් අනිත් නැෂනැලිටිස් තමයි ඉන්නේ, ගොඩක් අනිත් ජාතීන් තමයි මේ ජීවත් වෙන්නේ. ඉතින් ඒගොල්ලන්ට හරියන රෙස්ටොරන්ට් තමයි මේ හැමතැනම තියෙන්නේ නේද? ඔව්. මොකද මේ රටේ ගොඩක් ජීවත් වෙන්නේ පිටරටවල වලින් ඇවිල්ලා වැඩ කරන අයයි. ගොඩක් ටූරිස්ට්ලා මේ ඉන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ ඔක්කොම කල්චර්ස් එක්ක හොයලා තමයි මේ රෙස්ටොරන්ට්ස් හැමදේම හැදලා තියෙන්නේ නේද? ඔව්. ඉතින් අපි රෙස්ටොරන්ට් එකට ගිහලා බලමු කොයි වගේද කියලා ඒගොල්ලන්ගේ වැඩ නේද? ඔව් යන් ඒ විතරයි. හරි අපි මේ ඕඩර් එක ආවා. අපි ඕඩර් කරේ roasted chicken කියලා එකක්. ඒක ගොඩක් spicy. ඒකට උඩින් chips වගේ ඇවිල්ලා තියෙනවා. ඒකට sauces දෙකක් ඇවිල්ලා තියෙනවා. අපි try කරමු ඒකත්. තව අපි මෙතනට ආවෙම මෙතන තියෙන ෂවර්මා try කරන්න. ෂවර්මාගේ මම පොඩි කෑල්ලක් කෑවා. මාරම රහයි. මේකේ තියෙනවා chicken තියෙනවා. ඇතුලේ potato තියෙනවා. එතකොට තව මොනවා හරි තියෙනවා vegetables ශාති. මම කන ගමන් ආයෙම රස බලන්න මම කලින් එක කාගෙන ගියා රහින්ද. මේ පොඩකින් බලමු කාලා කියනවා තව මොනක් තියෙන්නේ කියලා. අපිට ඇඹුල් රහට මොකක් හරි මේ සුනාල ආසම දෙයක්. මට ඒක නම් මතක නෑ. පිකල් එකක්. හැලපීනෝ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති ෂවර්මා එක කොහොමද හැදෙන්නේ කියලා. ඒකට ඔක්කොම ස්පයිසස් ඔක්කොම මේ උරා ගන්න විදිහට තමයි ඉතින් ෂවර්මා කියන දේ හැදෙන්නේ. ඉතින් දැන් සොහානි ෂවර්මා ගැන පෙන්නන්නේ ඔයගොල්ලන්ට ෂවර්මා ගැන දැන් කිව්වා කොහෙද ඉඳලා ෂවර්මා එන්නේ ඔක්කොම විස්තර කිව්වා. මම දැන් ඔයගොල්ලන්ට අද කියන්නේ චිකන් කොහෙන්ද එන්නේ කියලා. බොරු මීලුවක් කරේ චිකන් කොහෙන්ද ඉන්නේ නෙවෙයි. මම චිකන් කන්න කැමති හින්දා මම චිකන් එකක් ඕඩර් කරා. මේක බ්‍රෝස්ටඩ් චිකන්. මේක KFC ගේ ඔයගොල්ලෝ අපි කන්නේ. ඒ චිකන් එක වගේම තමයි. හැබැයි ඊට වඩා මට මේක රහයි. KFC වලට ආස කට්ටිය මාතේ තරහ වෙන්න එපා. එහෙම කිව්වා කියලා. හැබැයි මේ දැන් මේගොල්ලෝ අපි ඕඩර් කරාම චිකන් එකේ මෙන්න මේ වගේ තව සෝසස් වර්ග දෙකක් එනවා. මේක ඇවිල්ලා garlic paste එකක්. මේකේ අපිට ඕනනම් මේව දාලා මාරම රහයි. මේ සෝස් එකත් එක්ක අද්දි garlic රහයි. ඔය චිකන් එක ගොඩක් crispy. ඒකින්ද කන්න හරි ආස හිතෙනවා. garlic paste එකට අමතරව චිකන් එකත් එක්කම තව ස්පයිසි සෝස් එකකුත් එනවා. ස්පයිසි අයට මේක තමයි මරු ඔප්ෂන් එක. අපි කාලා බලමු. මේක ඇවිල්ලා මේ සාමාන්‍ය ඔයගොල්ලෝ UAE වල ආවම hot sauce කියලා කන්න පුළුවන්. ගොඩක් අය මෙහි කැමති hot sauce එක කන්න. මෙන්න මේ වගේ hot sauce එකක් තමයි මේකත්. මේකේ ගොඩක් ඇඹුල් ගතියත් එක්කම මාරම රහට එනවා. ඔයගොල්ලන්ට පේනවා මේ උඩට දාලා තියෙනවා මේකලගේ
දාලා තියෙනවා මේ ස්පයිසස් දාලා තියෙනවා. මේක ගොඩාක්ම ස්පයිසි නැහැ. ඒ කියන්නේ ගොඩාක්ම ස්පයිසි කන්න දෙක්කෙනුටත් මේක කන්න පුළුවන්. සාමාන්‍යයෙන් කටට පොඩි සරකුත් එක්ක තමයි කන්න තියෙන්නේ. ඒකින්ද අර ලංකාවේටත් මේක ගානට සෙට් වෙලා යනවා වැඩේ. අනිත් එක කියන ඕන වැදගත්ම දෙයක් තමයි මේ චිකන් එක ක්‍රිස්පි චිකන් එක උඩින් දාලා තියෙන ඒගොල්ලෝ පොටැටෝ වෙජස්. මේ පොටැටෝ වෙජස් මේගොල්ලෝ මේ සාමාන්‍ය දැක්කාම පේන්නේ කොච්චර ලොකුද කියලා. මේ පොටැටෝ වෙජස් මේගොල්ලෝ මේ ඇතුළේම තමයි හදන්නේ. හරිම ෆ්‍රෙෂ් එකකින්ද. අනිත් මොකද මම ඉන්ටර්නෙට් එකේ ගොඩක් දැක්කා මේගොල්ලෝගේ පෝස්ට් දැක්කා. මෙතන කරලා තියෙන වීඩියෝස් දැක්කා. ඉතින් අපිටත් ආශි වෙන අවිල try කරලා බලන්න කොහොමද මේක. මොකද මෙච්චර මේකේ රිව්ස් හොඳයි. ඉතින් ඔන්න අද අපි ආව try කරන්න. මෙතන කන ගම හවසට આવොත් මාර ලස්සන සන්සෙට් එකකුත් බලාගෙනම කන්න පුළුවන්. ඉවරයි අපි දැන් රෙස්ටෝරන්ට් එකේ යන්නේ. ඉතින් රෙස්ටෝරන්ට් එකට පෙන්නගෙනම යන්න උගන්න කොහොමද කියලා එන්න. මේ දින්නේ මේක තමයි රෙස්ටෝරන්ට් එක. මේක විල ලෆා රෙස්ටෝරන්ට් එක. ඒකෙන් තමයි අපි දැක්කේ. හරි මේ වගේ තමයි තියෙන්නේ රෙස්ටෝරන්ට් එක. අවසර ලයිට් දැම්මම හරිම ලස්සනයි. ඉතින් මේ ලෆා රෙස්ටෝරන්ට් එකේ එළිය මෙන්න මේ වගේ දාලා තිනවා චිකන් රෝස්ට් වෙන්න දාලා තියෙනවා. ඉතින් මේ වගේ තමයි චිකන් රෝස්ට් කරන්නේ. මේ වගේ ග්‍රිල් දාලා දැන් ග්‍රිල් කරනවා කැරගෙනවා චිකන් එක. බේරනවා. ඔව් ජූස් බේරනවා. කාලයක් කන්න ආසීද. ඉතින් මේව තමයි මේ ඇතුලේ රෙස්ටෝරන්ට් එක ඇතුලේ මෙහෙම තමයි තත්ත්වය තියෙන්නේ. ගොඩක් කට්ටිය වැඩ කරන ඇතුලේ. එන්න වෙන්නන්න. අවදාතම ෂවර්මාද? ඒක නෑ එලි. Okay. Thank you very much. Welcome sir. Thank you very much. Thank you. Bye. ගෙදර යන්න කලින් ආපු එකේ තේ එකක් දීලා මෑන්න ඕනේ. දෙකක් බිව නැත්තම් මන්නේ මොකද්ද වගේ. අපිට අමතක අතරින් ගන්න නේද? නෑ එතන තේ නෑ. අපි අහුවේ තේ කොෆි එතන නෑ. correct. මොන දෙකක් වුණා මේක තේ එක ඩිරාම් 2යි. ඩිරාම් 2 කියන්නේ රුපියල් 110යි. තේ එකක් ඉදරන් කලින් බීලා යන්නේ. හැබැයි වෙන තැන්වල ඔව් ඩිරාම් වලත් තියෙනවා ගොඩක් තැන්වල. මෙතන ඩිරාම් 2යි. සමහර තැන්වල පොඩ්ඩක් අර ටූරිස්ට් ඇට්‍රැක්ෂන්ස් තියෙන තැන්වල පොඩ්ඩක් ගාණ වැඩි. ඩබල් වගේ. Yes. දැන් අද ෂවර්මා හදන්නත් ඉගෙන ගත්තා. ෂවර්මා කොහොමද ඒකෙන් කපන්නේ? සමහර ඒවා අපිට වීඩියෝ කරගන්නත් බැරි වුණා. වීඩියෝ කරගන්නත් බැරි වුණා. මොකද එච්චර අපිත් එක්සයිටඩ්. ඔය ඒගොල්ලොත් පට්ටම් බිසි. ඉතින් අපිත් කොහොම හරි වැඩේ කරගත්තා. ඉතින් ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් නම් දැම්ම channel එක subscribe කරන්න. එහා පැත්තේ ගානට අර ටෝන් ගාලා ගහන්න. ඊළඟට අලුත් වීඩියෝස් ටික බලා ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අලුතෙන් හම්බ වෙනකම් see you.